ප්‍රසිද්ධ මිනිස්සෙක් එක්ක කවුරු හරි ගිහිල්ලා වාද කළොත් ඒ මිනිස්සයා ගැන ප්‍රසිද්ධ වෙන්නේ නැද්ද? ප්‍රසිද්ධ වෙනවා. ජනප්‍රිය වෙන්න නම් මොකද කරන්න ඕන? ප්‍රසිද්ධ කෙනෙක්ට පහර ගහන්න ඕන. නිගණ්ඨ නාථ කොයි වෙලාවෙත් කළේ ඒක. සාමාන්‍ය පින්නතුනි දැන් ශාස්තෘ කෙනෙක්, හොඳ ශාස්තෘ කෙනෙක් නම් තමන්ගේ ශ්‍රාවකයාව යොමු කරනවද තව කෙනෙක්ට හිංසා කරන්න? අපේ බුදුරජාණන් වහන්සේ කොයියම් තැනකවත් කාත් එක්කවත් වාද කරන්න සලස්වල නෑ. හැබැයි නිගණ්ඨ නාථ පුත්ත එයාගේ ජීවිතේ මැරෙනකම්ම කළේ බුදුරජාණන් වහන්සේට පහර ගහන එක. තමන්ගේ ශ්‍රාවකයන් එක්කෙනෙක් නෙවෙයි, ශ්‍රාවකයන් බොහෝ දෙනෙක්ව යොමු කළා බුදුහාමුදුරුවෝ එක්ක වාද කරන්න..